ආයුබෝවන් සියලු දෙනාටම. ඇත්තටම මම මේ දැන් කාලයක් තිස්සේ ඉඳන් සමාජය කියන මගේ YouTube channel එකයි මගේ මේ Facebook page එකයි ඇරලා මට අද ලොකු පණිවිඩයක් සමාජයට දෙන්න ඕන කමක් තිබුණා. මොකද අපිට දැන් වයස අවුරුදු ඇත්තටම මට 50ක් වෙනවා. මේ අවුරුදු 50 තුළ ලැබපු අත්දැකීම් සමාජය තුළ, ඒ කියන්නේ අපි අවුරුදු 18 අපි බැලුවොත් අපි සමාජයට අවතීර්ණ වෙන්නේ ඊට වඩා අඩු වයසකින්. නමුත් පාසලේ සිට අද දක්වා සියලු සමාජ වල තිබුණ විවිධ ගුණාත්මක දේවල් සහ අද සමාජයට අලුතෙන් ඇතුල් වෙන තරුණ තරුණියන්ට සමාජය පිළිබඳ තියෙන අපි ලබපු අත්දැකීම් පොඩ්ඩක් බෙදා ගන්න කියලා හිතුණා. මොකද අපිට අපේ වයසේ අපේ වයසේදී මේ වගේ දේවල්, මේ වගේ සමාජ මාධ්‍ය, ඔය ටෙලිෆෝන් පවා තිබුණ නෑ. නමුත් ඇත්තටම මේකෙන් මම බලාපොරොත්තු වෙන්නේ ඇත්තටම ඉස්සරහට එන කට්ටියට සමාජය පිළිබඳව හරි අත්දැකීමක්, හරි තොරතුරක් ලබා දෙන්න. මොකද අපි ලබපු දේවල්, නමුත් තමන්ට ඕනේ නම් තමන්ට මේක අහන්න පුළුවන්. මේකෙන් යම්කිසි දෙයක් තමන්ට ලබා ගන්න ඕන නැත්නම් ඒක ප්‍රශ්නයක් නෑ. අද තමයි මගේ මේ මුල් වීඩියෝ එක. ඇත්තටම මම කාලයක් තිස්සේ බලන් හිටියා. ඇත්තටම මේ වීඩියෝ එක බලලා පුළුවන් නම් ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න පුළුවන් නම් කරන්න, ෂෙයා කරන්න පුළුවන්. මොකද මේකෙන් කවුරු හරි කීප දෙනෙක් හෝ ඉස්සරහට යද්දී මේකෙන් දැනුමුතුකමක් ලබා ගන්න පුළුවන් නම් ඒ අයට යම්කිසි දෙයක් සාර්ථක කර ගැනීමට පුළුවන් නම් ඇත්තට ඒක තමයි මගේ සතුට. ඉතින් ඔබ සැමට මේක මගේ පළවෙනි වීඩියෝ එක. මං දිගටම මේ සමාජය කියන නාලිකාව තුලින් ඉස්සරහට වීඩියෝ ගේන්න බලාපොරොත්තු වෙනවා. මොකද අපි අපි ටෙලිෆෝන් භාවිතා කරනවා සමාජ මාධ්‍ය තුලින් කාට හරි යම්කිසි දැනුමක් ලබා දීම තමයි මේ අරමුණ. ඉතින් සියලු දෙනාටම ස්තුතියි මේක ඇහුවට. පුළුවන් නම් ෂෙයා කරන්න, කමෙන්ට්ස් කරන්න, එහෙම ඕන නම් කරන්න. සියලුම සමාජ ලංකාවේ සමාජ මට්ටම ගැන ලොකු අවබෝධයක් මේ තුලින් මම ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඔබ සැමට ස්තුතියි.